කොහමද? ගෙදර ආපු වෙලාවේ මං ආස හිතුණා. පපුව අත ගාන්න, ඉඹින්න, ඒ උණුහුම විඳින්න. ඒකට මං ආස වුණා. ඒ වුණාට ඉතින් මං බය වුණා. දෙලොවක් අතර තනි වෙලානේ හිටියේ වෙලාවේ. මං ඒක විඳින්න මං දන්නවා. ඒ උණුහුම ගන්න මං දන්නවා ඒක ඕන කෙනෙක්ගෙන්. ඒ ගැන දෙසැරයක් හිතන්නේ නෑ. ඉතින් අන්තිම මොහොතේ ඉතින් අර තුරුල් වෙලා හිටිය එක මට මදි. මං හොයන්නේ එච්චරයි. වෙන මොනවත් මං හොයන්නේ නෑ. ආදරය, උණුසුම. එතකොට ඉතින් වෙනම ලෝකෙක යනවා, ඒක වෙනම කතාවක්. මූලික මං හොයන්නේ එච්චරයි. ආදරයයි සෙනෙහසයි. සෙනෙහස තමයි මං හොයන්නේ ගොඩක්. මට ලැබුණ නැත්තෙත් ඒකයි. හෙව්වෙත් ඒක, වෙන දෙයක් නෙවෙයි..